බස් එක. පොඩ්ඩක් ඇතුළට යන්න. මොකද උඩ නෑ හෝල්ට් එකේ නවත්තලා ඉන්නේ උන් ලෝකේ ඉන්නේ හෝල්ට් එකේ වහිනවා බං මෙතන හරි බං ඉන්නේ. චුට්ටක් ඇතුළට වෙයන්. බං උකුන් දාන්නේ අනේ බං උකන් නැති දා චුට්ටක් ඇතුළට වෙයන් ඈ බං. ඔයාට හොඳින් කිව්වේ යනවා නම් යමන් ඒ විදියට. ඇයි මොකද්ද කියන්නේ මොකද්ද අපි කියන් කරන්න ඕනේ? ඉස්සරහ හෝල්ට් එකේ මොකද්ද වහිනවා. කියන්නේ? මොකද්ද ඔයාට කරන්න ඕනේ? දැන් මොකද්ද කරන්න ඕනේ කියන්නේ? මොකද්ද? බයිලා දාන්න කොයි? කියන්නේ පුළුවන් නම් ගාපන් පාර හරි. බස් එක ගිනි තියෙනවා. මට පුළුවන් නම් ගිනි තියන්. ගාපන් පාර හරි බං පුළුවන් නම්. මොකද්ද කියන්නේ? මට බස් එක ගිනි තියන්න දාන්න. මොකද්ද කියන්නේ? ඉතින් අපි මෙහෙ නෙවෙයි කියන්නේ. උඹ මේ අපිට සද්ද දාන්නේ. නෑ බං කලබල වෙන්න එපා. නෑ මම මොකද්ද කියන්නේ? නෑ මම මෝඩ මොකද්ද කියන්නේ? බස් ගිනි තියන්න ඔයා. ඈ මේ පුවක් කෑ නොගහ ඉන්න බං. හරි හරි බා හරි. මොකද්ද කියන්නේ? ඇයි? කෑ ගහන්න එපා නේ. ඇයි කියන්නේ? ඇයි? බස් එක ගිනි තියන්න දාන්න ඔයා. මොකද්ද? බං පුළුවන් දෙයක් කරපන් උත්තෝ. මොනවද කියන්නේ ඔය දැන් මොනවද කියන්නේ? කරවල් වෙන ඉඳපල්ලා. මචං ගමේ කොල්ලෝ හරි නෝනේ. ගමේ උඩ නගින්න කියන්නේ කැරිය බොන්දු පිටියක් දෙක කැරිය කැරිය දැනගන්නේ. හොඳේ. මේක කැරියෝ නෑ බලද. ඊට පස්සේ බස් එක යනකොට නවත්තලා ඉවරලා පාරක් දඟලන්න ලෑස්ති වෙන්න එපා. මොකද කියන්නේ? මොකද කියන්නේ? ගිනි තියන කැරිය බස් එක. හවසට මම එන්න. මොකද කියන්නේ? මම හවස එන්න. බොන්දු පිටිය නෑ උත්ත මේ ගෙදරට එනවා ඔබ දැනගන්නේ. ඔබ දැනගන්නේ කවුද කියලා. මොකද කියන්නේ බෑ? ඈ මොකද කියන්නේ බෑ? මම නවත්තන්න. නෑ මේ බලන්න බොඳු පිටිය මේ යන්නේ. ඈ උඹ මොකද කියන්නේ කියා? මට මොකොත් කියලා උඩ නගින්න කිව්වේ. මොකද කියන්න එපා බස් එකේ. නගින්න බෑ කැරි බොක් දාන්න එපා කැරියා. අඩෝ බස් එක නවත්තපන්. නවත්තන්න එපා ඔයා කෑ ගහන්න එපා අයියා. කැරි බොක් දාන්න තියාගන්න එපා හොඳේ. අලුත් ගිනි තියන්න. බහපන්කෝ මං එන්නම් ගිනි බහිනවා තමයි. නෑ බං බං. බේ ගේ කොහෙද කියපන්. මං කොහේ වුණත් කන්න මං එන්නම්. බේ කොහෙ ගේ කොහෙද කියපන්. බහපන් බං. බේ ගේ කොහෙද කියපන්..